සුබ දවසක් ඔයාලා හැමෝටම. ලෝකයේ නොයෙකුත් රටවල් මස් ලබා ගැනීම සඳහා සතුන් නැති කරනවා. ඒ වගේම මොවුනුත් කරන්නේ දහස් ගණනක් වූ තාරාවන් මස් පිණිස ඇති කිරීමයි. අද අපි කතා කරමු තාරාවන්ට අත්වන මෙම ඉරණම පිළිබඳව. මෙම සුවිශේෂී වීඩියෝවේ අවසානයේ වෙනකම් රැඳී සිටින්න. ප්‍රථමයෙන්ම මොවුන් දහස් ගණනක් වූ තාරා බිත්තර විශේෂ කුටි තුල නියමිත උෂ්ණත්වයක් ලබා දී තාරා බිත්තර තුලින් තාරා පැටව් ලබා ගැනීමේ පළමු පියවර සිදු කරනවා. ඒත් සමගම ඔවුන්ගේ අක්කර ගණනක් වූ කුඹුරුවල යන්ත්‍රවලින් ගොයම් පැළ සිටුවීම සිදු කරනවා. දැන් ඔබ බලනවා ඇති තාරාවන් ඇති කිරීමයි ගොයම් පැළ සිටුවීමේ ඇති සම්බන්ධය කුමක්ද කියලා. මොවුන් දහස් ගණනක් වූ තාරාවන් රැගෙනමිත් ඔවුන්ගේ කුඹුරු තුළට මුදා හරිනවා. එමගින් කුඹුරේ සිටින ගොළුබෙල්ලන්, පණුවන් සහ කෘමීන් වැනි සියලු සතුන් තාරාවන් විසින් ආහාරයට ගන්නා අතර තාරාවන්ගේ මල පහ මගින් කුඹුරේ පස සාරවත් වේ. තවද පක්ෂීන්ගෙන් කුඹුරට සිදුවන හානියද අවම වේ. මේ ආකාරයට තාරාවන් ඔවුන්ට අවශ්‍ය ප්‍රමාණයට ලොකු වන තෙක් මින් සිදු කරයි. කර්මාන්තශාලාවට රැගෙන එන මෙම තාරාවන්ට ඉතා දුක්ඛිත මරණයකට මුහුණ දීමට සිදුවේ. මරණයට පත් වූ තාරාවන් යන්ත්‍රානුසාරයෙන් සෞඛ්‍ය ආරක්ෂිතව පිරිසිදු කර වෙළඳපොළට නිකුත් කිරීමේ කටයුතු සිදු කරයි. තවද තාරාවන්ගේ මාංශය යොදාගෙන හැම් වර්ග සහ රෝස් කරන ලද තාරා මස් වෙළඳපොළට නිකුත් කිරීමද මොවුන් විසින් සිදු කරයි. මීට අමතරව මොවුන්ගේ දහස් ගණනක් වූ කුඹුරුවල අස්වැන්නද මොවුන් ලබා ගනී. මෙවැනි වැදගත් වීඩියෝ නැරඹීම සඳහා අමතක නොකර අපගේ YouTube channel එක subscribe කර අප සමග එකතු වන්න.